ආයිබෝවන් මම අද ඔයාලට කියලා දෙන්නේ ඉන්දියන් ක්‍රමයට හත්මාලුව හදන හැටි. ඔයාලට කැමති එළවලුවක් ගන්න පුළුවන්. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මගේ channel එකට subscribe කරලා නැති අය subscribe කරන්න. වීඩියෝ එක ඔයාලට කැමති නම් like කරන්න, share කරන්න, comment කරන්න. මම අද ගත්තේ අල, වම්බොටු, වට්ටක්කා, आलू केसेल, राबू, किरियल, बत्तल, बोंची, कैरेट, ग्रीन पीस. මේ ඔක්කොම හොඳට හොදලා කෑලි වලට කපා ගන්න. කපලා පැත්තකින් තියාගන්න. දැන් දෙහි ගෙඩියක තරම් සීඹර අරගෙන එක් පෙඟින්න දාන්න. හට්ටියක් ලිපේ තියලා හොඳට රත් වුණාට පස්සේ තෙල් දාගන්න. මේ මෙටි හට්ටිය මම පදම් කරලා ගත්තේ. මගේ කලින් වීඩියෝ එකක් තියෙනවා මෙටි හට්ටියක් පදම් කරන හැටි. ඒ වීඩියෝ එක ගිහලා බලන්න. දැන් තෙල් හොඳට රත් වුණාට පස්සේ අබ දාගන්න. ඒකටම වෙල්චි මිරිස් කරල් තුනක් දාගන්න. උළුහල් තේන්දි භාගයක් දාගන්න. දැන් හීනියට කපාගත්ත ලුණු සුදු ලුණු ටික දාලා හොඳට තෙම්පරාදු කරගන්න. මේ බලන්න දැන් හොඳට තෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් ඒකට තක්කාලි අවු මිරිස් ටික දාගන්න. හොඳට කලවම් කරගන්න. දැන් මේ ටික හොඳට ටෙම්පරල් වෙන්න දෙන්න. දැන් ඒකට මිරිස් කුඩු තේන්දි තුනක් දාගන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න. තුනුපා කුඩු තේන්දි තුනක්. පහ කුඩු තේන්දි භාගයක්. දැන් මේ එළවලු ටික දාගන්න එකටම. දැන් හොඳට කලවම් කරගන්න. අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න. දාලා හොඳට තඹ ගන්න එළවලු ටික. ग्रीन पीस ටිකක් දාගන්න. දැන් හොඳට තඹ ගන්න. මොඩියකින් වහලා මේ බලන්න දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් ඒකට සියඹල යුෂ ටික දාගන්න. දැන් ඒක හොඳට උතරව ගන්න. කරපිංචා කොළ ටිකක් දාගන්න. අන්තිමට කොත්තමල්ලි කොළ ටිකක් උඩින් දාගන්න.